ව්‍යාපාරික ලෝකයේ ඇතුළට අවතීර්ණ වුණාට පස්සේ බොහෝ දෙනෙක් බොහෝ කැපකිරීම් කරනවා මේ ගමන නිර්මාණය කරන්න. එහෙම ඇගයපු පිරිසක්, ඇගයීමට පාත්‍ර විය යුතු පිරිසක් තමයි අපිට Global L'Oreal Excellence Awards 2026 මේ සම්මාන රාත්‍රියේදී හමු වෙන්නේ. අපිත් එක්ක ඉන්නවා එහෙම විශිෂ්ටයින් දෙදෙනෙක්. කැමති මේ සම්මානිත රාත්‍රිය ගැන ඔබ දෙදෙනාට දැනෙන හැඟීම මේ වෙලාවේ වචන බවට පත් කරනවා නම්. ඔව්, මේ ඉන්නේ අපේ සභාපතිතුමා, අපි ජීවක හර්බල් ආයතනයේ නියෝජනය කරන්නේ. ඉතින් අපේ සභාපතිතුමාට වෛද්‍ය සමන්ත චන්ද්‍රප්‍රිය මහත්මයා. එතුමාට ඕන වුණා දැන් එදිනෙදා ජීවිතයේදී මිනිස්සු මුහුණ පාන ඉතා තාවකාලික රෝගවලට ඉක්මනින් සුවයක් දෙන්න බේතක් හදන්න. ඉතින් අපි ඒක නිර්මාණය කරා අවුරුදු ගණනාවක් පරීක්ෂණ කරලා, ඒක තමයි ජීවක සහන කියන්නේ. ඒ සහන අපිව අගීමට ලක් කරා මේ සම්මාන උළෙලේදී. එය ජීවක සහන, ඒ කියන්නේ herbal innovative product, herbal product of the year කියන එක තමයි අපිට හම්බුනේ. ඉතින් අපි ගොඩක් සන්තෝෂ වෙනවා. මේ ආයතනයටත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපි අගය කිරීම සම්බන්ධව. ඔබ දෙනාටත් ස්තුතිවන්ත වෙනවා. එහෙම තමයි හැඟීම් වචන බවට පත් වෙන්නේ. අපි බලාපොරොත්තු වෙනවා තවත් විශිෂ්ටයින් හමු වෙන්න.